අයිබෝන් කියලා පිළිගන්නවා MP Tech Show YouTube channel එකට සියලු දෙනාම. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Revit software එකේ unit හදාගන්න කොහොමද කියලා. ඔයාලා Revit software එක භාවිත කරලා house planning අනිත් දෙයක් ආරම්භ කිරීමට අදහස් කරලා තියෙනවා නම් ඒ සඳහා කැමැත්තක් දක්වනවා නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම මේ සම්බන්ධව කරන වීඩියෝ ඔයාලට ගන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද Revit software එකේ unit හදාගන්නේ කියලා. මුලින්ම keyboard එකේ UN කියලා type කරන්න. එතකොට මේ වගේ dialog box එකක් එනවා. ඒක අපිට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා length. මේ කෙලවරට කියන්නේ පොඩි මේ කෙලවර ක්ලික් කරාට පස්සේ අපිට බලන්න පුළුවන් මෙතන units millimeters feet and actual inches decimal වගේ categories ගොඩක් තියෙනවා. සාමාන්‍යයෙන් plan එකක් design කරද්දී millimeters අඩි අඟල් වලින් design කරනවා. එතකොට අපි මෙතනින් දැන් default විදිහට millimeters තිබුණා. මම වෙනස් කරලා පෙන්නන්නම් අඩි අඟල් වලට. ඊට මෙතන rounding එතන පොඩි කලයක් තියෙන ඉලක්කම් කියලා වටයන් දෙන measurement එක කියලා අපිට අදාළ පුළුවන්. මෙතනම අඟල් විතර භාගයක් දෙන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. ඊළඟට මෙතන ඒරියා එක ස්ක්වයර් මීටර් වලින් තියෙනවා ඩිෆෝල්ට් විදිහට. අපි ඒක වෙනස් කරලා බලමු. ස්ක්වයර් ෆීට් වර්ග අඩි වලින් දෙන්න පුළුවන්. වර්ග අඟල් වලින් දෙන්න. මෙතන අපි ස්ක්වයර් ෆීට්ස් දෙමු. ඊළඟට ඒක අපිට කවුන්ට් කරගන්න පුළුවන්. ඕකේ දෙන්න. ඊළඟට තව තියෙනවා වොලියුම් එක මීටර කියුබ් වලින් තියෙනවා. එයත් අපිට cubic feet වලට අරවන්න පුළුවන්. කැමති විදිහකට මේ මෙතනින් ඔයාලා වෙනස් කරගන්න. ඊට පස්සේ angle එක සාමාන්‍යයෙන් අපි මොකක් හරි ඩිසයින් කරද්දී angle වහලක් වගේ උදාහරණයක් විදිහට ඔයාලා ඩිසයින් කරද්දී slope එක දෙයක් දෙන්න ඕන. angle එක අපි ඒක decimal degrees වලින්ම තියාගමු. සාමාන්‍යයෙන් අංශ වලින් අපි දෙනවා. ඊට පස්සේ currency mass density වැනි විදි ගොඩක් දේවල් තියෙනවා. මේ ආකාරයට තමයි රැස් කරගන්න පුළුවන්. ඉතින් මම අද මේ ඔයාලට මේ කෙටි වීඩියෝ එක අරන් ආවේ. ඉදිරියට තවත් Revit සම්බන්ධ ටෙක්ස් අඩංගු වීඩියෝ මාලාවක් ගෙන බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මේ සම්බන්ධ කමෙන්ට්ස් කරන්න පුළුවන්. මේ වීඩියෝෙන් සමගන්නවා සියලු දෙනාටම සුබ දවසක්.